අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 හරි දෙය හරියටම කියන සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙට්ටිමුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල පුද්ගලයෙකු වශයෙන් කොතරම් දක්ෂ වුවත් අන් අයගේ සහයෝගය නොමැතිව සාර්ථක විය නොහැකි ජනපති කියයි ගෑස් පිළිබඳ සුවබැලීමට පත්කළ කමිටු වාර්තාව හෙට ජනපතිට දිග් ගැස්සෙන භූමි තෙල් පෝලිම් ගෑස් වෙනුවට භූමි තෙල් ගෙනියන හේතුව ජනතාව කියයි ගෑස් ගෙනිච්චාම පුපුරනවා උයල කන්න දෙන්න ඉන්නේ එකම ගෑණියෙක් ඒ ගෑණිත් මරණම් මම කොයි එකේ කියලා කන්නේ ඒක නะ ගෑණියෝ ආරක්ෂා කරන්න භූමි තෙල් අරන් යනවා වත්මන් පාලකීන් පැය 24ම ගොවිය අන්දනවා සජිත්ගෙන් චෝදනා ගැසට් රිවර්ස් කරලා රසායනික පොහොර ගේන්න කිව්වත් ගෙන්නන්න සල්ලිකෝ රාජ්‍ය අමති දුමින්ද ප්‍රශ්න කරයි कृषि कर्मांते अनतुरे दापु महिंदानंद एमतिकमिन इल्लास्विय युतुई मुजुब कियाई एलएनजी नंगी पेन्नला अक्का दीपु गिविसुमक आनंद पालित पवसाई दीपु अक्का काउद कीला देनगान्न कैमती रंजन कियाई बहो दिने देकपु नेती एलएनजी गिविसुम एसएम दकी मम कियवलत बेलुआ एसएम माध्यट कियाई यलित कूपन क्रमयक वासु कियाई පොදු ස්ථානවලට ඇතුළු වීමේදී ජනවාරි පළමුවනදා සිට කොවිඩ් එන්නත් කාඩ් පත අනිවාර්යයි ඇමති ප්‍රසන්න රණතුංග කියයි දින 3ක් තුල ඔමික්‍රෝන් ආසාදිතින් දෙගුණ වෙයි ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් අනතුරු ඇඟවීමක් ඔමික්‍රෝන් සහ ඩෙල්ටා එක්ුණොත් මාරාන්තිකයි අවධානින් සිටින්න විශේෂඥ වෛද්‍ය චන්න අනතුරු ඇඟවයි නෙදර්ලන්තයේ යලි ලොක්ඩවුන් කම්කරු ඇමති නිමල්ගෙන් වතු හාම්පුතුන්ට රතු එලියක් සෙවනගල සීනි කර්මාන්ත ශාලාවෙන් වාර්තාගත ස්වැන්නක් පදිය තලාවේදී වන්දනාකරුවන් 47ක් රැගත් බස් රථයක් ප්‍රපාතයකට පෙරළෙයි ප්‍රථමයෙන් දේශීය පුවත් කොතරම් දක්ෂ කුසලතා ඇති පුද්ගලයෙක් වුණත් අන් අයගේ සහයෝගය නැතිව සාර්ථක වෙන්න බැහැ කියලා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා පසුබෑම් ගමන් මගේ කොටසක් බවත් ජනාධිපතිවරයා ප්‍රකාශ කරනවා. ඒවට සාර්ථකව මුහුණ දී නිර්භීත තීරණ ගන්න නායකයා සමත් විය යුතු බවයි ගෝඨාභය රාජපක්ෂ මහතා පවසන්නේ. දියතලාව යුද හමුදා පිටේ පැවති 96 වන විසිරියාමේ උළෙලට එක්වෙමින් ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළා. අද පෙරවරුවේ උත්සව භූමියට පැමිණි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා රණවීර ස්මාරකයට පුෂ්පපහාර දැක්වීමෙන් අනතුරුව විසිරියාමේ පෙළපාලිය නිරීක්ෂණය කිරීමට සහභාගී වුණා. පාඨමාලා අංක 5ක් යටතේ පුහුණුව නිම කළ කෙඩිට් නිලධාරීන් 316 දෙනෙකු අද දින මෙලෙස විසිර ගියා. ජෙනරාල් ශ්‍රීමත් ජෝන් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ උපාධිලාභීන් 150 දෙනෙකුද මීට ඇතුළත්. සිය පුහුණු කාලය තුළ විවිධ දක්ෂතා දැක්වුවන්ට මෙහිදී ජනාධිපති කුසලාන සම්මාන ඇතුළු සම්මාන පිරිනැමීමක්ද සිදු වුණා. මෙම අවස්ථාවට ආරක්ෂක ලේකම් ජෙනරාල් කමල් ගුණරත්න, ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි හා යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා ඇතුළු හමුදා ප්‍රධානීන් රැසක් එක්ව සිටියා. අනතුරුවයි ජනාධිපතිවරයා උත්සවයේ ආමන්ත්‍රණ ලැබුවේ කමෙන්ඩාන්ට් ඔෆ් ද මිලිටරි ඇකඩමි විනය හමුදා නිලධාරියෙකුගේ ජීවිතයේ ඉහළම ගුණාංගය බවත් සුබවාදී බව ආත්ම විශ්වාසය සහ කණ්ඩායමේ සිටින සිසු පිරිස කෙරෙහි තිබෙන විශ්වාසය නායකයෙකුගේ සාර්ථකත්වයේ හදවත බවත් මෙහිදී ජනාධිපතිවරයා අවධාරණය කළා
මගේ හමුදා දිවිය පුරාවට මා ලබාගත් පුහුණුව ලැබූ අධ්‍යක්ීම් සහ මා තුළ ඇතිකල ගුණාංග මා මේ රටේ ඉහළම දුහරයට තේරීපත් වීමට අත්‍යවශ්‍ය වූ සාධක බවට කිසිදු පැකිලිමකින් තොරව පැවසිය යුතුයි. සරල කාර්ය කෙරෙහි උවද දැඩි සැලකිල්ලක් දැක්වීම සහ සාමූහිකව වැඩ කිරීමේ හැකියාව පෝෂණය කිරීම හමුදාවේ ලක්ෂණයක්. පුද්ගලික වශයෙන් කතරම් දක්ෂ හෝ කුසලතා සහිත වුණත් අන් අයගේ සහයෝගය නොමැතිව සාර්ථක වීමට නොහැකි බවයි ජනාධිපතිවරයා පැවසුවේ. නායකයෙකු ලෙස ගමන ආරම්භ කරන විට ඔබ යටතේ සිටින සොල්දාදුවන් සාමාන්‍ය මිනිසුන් මිස සුපිරි මිනිසුන් නොවන බව වටහා ගත යුතුයි. එවැනි සාමාන්‍ය මිනිසුන්ගෙන් විශිෂ්ට ප්‍රතිඵල ලැබෙන ආකාරයෙන් ක්‍රියා කිරීම නායකයෙකුගේ වගකීමක්. වරින් වර පැන නගින පසුබෑම් බාධක හා දුෂ්කරතා මැදිය වුණත් මිනිසුන්ට කරන තම මෙහෙවර කෙරෙහි අවධානය යොමු කළ යුතු බවයි ජනාධිපතිවරයා පැවසුවේ. පසුබෑම් ගමන් මගෙහි කොටසක් වන අතර ඒවාට සාර්ථකව මුහුණ දී නිර්භීත තීරණ ගැනීමට නායකයා සමත් විය යුතු බවද ජනාධිපතිවරයා පැවසුවා. It's from the Republic of Maldives. සිය සහභාගීත්වය සනිටුවන් කරමින් පැලයක් රෝපණය කිරීමට ජනාධිපතිවරයා එක් වූ අතර සමුහ ඡායාරූපයන් සඳහාද එක්ව සිටියා. දැන් මොහොතින් මොහොත එළවලු මිල ඉහළ යනවා. සහල් මිලත් ඉහළ යමින් තියන්නේ. අස්වැන්න නැහැ. තියන්න තරම් අස්වැන්නත් අඩුයි. පොහොර හිඟය මීට මූලිකම හේතුව වෙලා. ගැසට් රිවර්ස් කළාත රසායනික පොහොර ගේන්න සල්ලි කෝ කියලා රාජ්‍ය ඇමති දුමින්ද ප්‍රශ්න කරනවා. ගොවි ජනතාව අසරණ කළ කෘෂිකර්ම ඇමති මහින්දානන්ද ඉල්ලා අස්විය යුතු බවයි පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබ රහ්මාන් කියන්නේ. අපේ රටේ ගොවිතැන් කටයුතු සඳහා කාබනික හරි රසායනික හරි කුමන හෝ වර්ගයක ප්‍රමිතියෙන් යුක්ත පොහොරක් දෙන්න රජය තවමත් සමත් වෙලා නැහැ. දෙන පොහොරවලත් විවිධ ගැටලු මතුවෙලා පසුගිය දවස්වල කාබනික දියර පොහොර කියලා දීපු කෑන් පුපුරලා ගියා. ඒ සිද්ධියෙන් පස්සේ තමයි ගොවීන් වගේම රටේම ජනතාවත් දැනගත්තේ දියර පොහොර හදන්නේ මොන වගේන්ද කියලා. දියර පොහොරවල දැන් මේ තියෙන ගැටලු නිසා ගොවීන් දැන් රජයෙන් දෙන දියර පොහොර ප්‍රතික්ෂේප කරනවා. රාජාංගන යාය 16 ගොවි සංවිධානය අද මෙලෙස දියර පොහොර එපා කියලා පොහොර මිටි පමණක් රැගෙන ගියා. පොළොත්තර ප්‍රාන්තයේ කෑන් ලීටර හතරක් අක්කරේ. යූරියා මිටි භාගයක් දුන්නා නම් ඔයට වැඩි හොඳයි. යූරියා මිටි භාගයක් අරන් පොළොත්තර ප්‍රාන්තයට. මනුෂ්‍ය මිටි කළා නේද? කියත්තක් කරලා හදා ගන්නවා. රාජ්‍ය නායකයෝද මෙහෙම නායකයෝ ඉන්නා ලක්නායි. මේ නායකයෝද මේ? ඔය වගේ නායක ඕන තරම් ඉඳි. පොල් පිට එක බා ගන්න පුළුවන්. ගියා ගන්න දෙයක් නැහැ. ගියන්න තියෙන සමහර ගොවීන් අරංගිය දියර පොහොර කෑන් ආපහු ගෙනත් දුන්නා. මේ අතර දියර පොහොර කෑන්වල දුර්ගන්ධයට සමහර ගොවීන් හඳුන් කූරු පවා පත්තු කරලා. මේ හඳුන් කූරු පත්තු කරන්නේ ගඳ මේ අතර ඉන්දියාවේ සිට ආනයනය කරන නැනෝ නයිට්‍රජන් දියර පොහොර තොගයක් ඉදිරි සති දෙක තුල මෙරටට රැගෙන ඒමට නියමිත බවයි අප කළ විමසීමකදී කොමර්ෂල් පොහොර සමාගමේ සභාපති මෙත්සිරි විජේගුණවර්ධන මහතා ප්‍රකාශ කළේ. මේ මාසේ වරෙන් ඉස්සෙල්ලා බෝතල් මිලියනක්, ඒ කියන්නේ ලීටර් ලක්ෂ 5ක් එන්න සැලසුම් කරලා තියෙනවා. ඊගාට අයි ජනවාරි වල පළවෙනි සතියේ වගේ අන්තිමට තවත් මිලියනක් බෝතල්, ඒ කියන්නේ ලක්ෂ 5ක් එන්න ඉලියල කරලා තියෙනවා. ගැසට් රිවර්ස් කරලා රසායනික පොහොර තහනම ඉවත් කළත් දැන් රසායනික පොහොර ගෙන්වන්න කාලේ මදි කියලයි කෘෂිකර්ම ඇමති මහින්දානන්ද අලුත්ගමගේ මහතා ප්‍රකාශ කරන්නේ. ඒත් ඇත්තටම රසායනික පොහොර ගෙන්වන්න සල්ලි කෝ කියලා රාජ්‍ය ඇමති දුමින්ද දිසානායක ප්‍රශ්න කරනවා. යූරියා ටොන් එකක් ඉස්සර උනේ ඩොලර් 300ක්. අපි දැන් මේ වෙනකොට 1250 12000ක් වත් එයි මං හිතන්නේ මේ යූරියා ටික. ඉතින් 12000ට යූරියා දාලා ඉවරලා වගාවක් කරලා 2 කිලෝ කීර දෙන්නද? එතකොට හාල් ටික කී වෙනවා. ආණ්ඩුව දොසෙන් බේරෙන්න රසායනික පොහොර ගේන්න කියලා කිව්වා. කොහොමද ගේන්නේ? කවුද ගේන්නේ? ගේන්නේ සල්ලිට නේකෝ. හිතු මතේ ඇතිවිච්ච සිතුවිලි වලට තීන්දුව තීරණ අරගෙන රටේ කෘෂිකර්මාන්තයේ අනතුරේ දාපු කෘෂිකර්ම ඇමති මහින්දානන්ද ඉල්ලා අසිය යුතු බවයි පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබ රහ්මාන් පවසන්නේ. දැන් මේ රසායනික පොහොර තහනම් කරලා කාබනික පොහොර වලට මේක පරිවර්තනය කරේ කවුද? පරිවර්තනය කරේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආණ්ඩුව. මහින්දානන්ද ඉන්න කැබිනට් එක. එහෙනම් කෘෂිකර්ම ඇමතිවරයා මේකේ වගකීම බාරගත්තා. පාර්ලිමේන්තුවේ ඇවිල්ලා කයිවාරු ගැව්වා. අපි සියලු දේවල් කරනවායි කියලා කිව්වා. ඊන අසුචි වලට මුදල් ගෙවන්නේ නැහැ කියලා එතුමා පොරොන්දු ලබා දුන්නා. පොරොන්දු ලබා දීලා අද කියනවා එතුමා ඉඳගෙන ගොවියන්ට කියනවා රසායනික පොහොර ගෙන්නන්න වෙන්නේ නැහැයි කියලා. අපි කියනවා ඇමතිතුමාට ලැජ්ජයි. කෘෂිකර්ම ඇමතිතුමා මේකේ වගකීම බාර අරගෙන ගෙදර යන්න ඕනේ.
අනුරාධපුර ප්‍රදේශයේ කාබනික පොහොර නිෂ්පාදනාගාරයක් නිරීක්ෂණයකට එක්වමින් අමාත්‍ය එස් එම් චන්ද්‍රසේන මහතාත් පොහොර අර්බුදය සම්බන්ධයෙන් මේ වගේ අදහසක් පළ කළා. පොහොර ලොවියාගේ අවශ්‍යතාවය සඳහාම සම්පූර්ණ කරන්න යෑමේදී යම් ගැටලු මතුවලා තියෙනවා, අඩුපාඩුකම් වෙලා තියෙනවා. නමුත් එන යල් කන්නේ ඉඳන් ස්ථීරව අඩුපාඩුවක් නැතුව මේ කටයුත්ත කරන්න පුළුවන් කියන එක මගේ පිළිගැනීමයි. රටේ කාබනික සහ රසායනික කඹැදිල්ලෙන් වී එළවලු ඇතුළු සෑම භෝගයකටම බරපතල බලපෑම් දැන් එල්ල වෙලා අවසන්. නෝරේලිය සතිපොලේ සෑම එළවලුකම කිලෝ එකක මිල රුපියල් 450 ඉක්මවලා මේ විදිහට එළවලු ගිනි ගන්න නිසා ජනතාව එළවලු මිලට ගන්න එකක් දැන් නතර කරලා තියෙන අස්වැන්න අලෙවි කරගන්න විදිහක් නැතුව වෙළඳුන් ගොවින් ලත වෙනවා. එළවලු තමයි වික්කේ. මගේ එළවලු රස්සාව අතහැරලා දාලා දැන් පළතුරුක් ගෙන්න ගත්තා. දැන් ඒකත් ගුණ ගන්න බෑ, මිනිස් අතේ මුදල් නෑ. බටු කිලෝ එකක් 320යි. කරවිල රුපියල් 450. පතෝල කිලෝ එකක් 400යි. තත්කාල රුපියල් 500යි. අම්මිස් කිලෝ එකක් 1000යි. දමල කිලෝ එකක් රුපියල් 400යි. දෙල් ගෙඩියක් රුපියල් 200යි. අඩුවට තියෙන්නේ කැකිරි මඤ්ඤොක්කයි විතරයි 100ටම යකන්ද මිනිස්සු එනවා ගණන් අහනවා යනවා. ඒ ඔයගලන්ටම පේනවනේ මේ ලවුළු දේනම් දාලා තියෙනවා, එහෙමම තියෙනවා. විකිනීමක් නැහැ. මේ සියල්ලටම හේතුව ආණ්ඩුවේ අදූරදර්ශී තීරණ බවයි නුවරඑළිය එකමුතු ගොවි සංවිධානයේ සභාපති පෝజ్య දෙහිගස්සේනේ කොවිද හිමියන් පවසන්නේ. නුවරඑළිය විතරක් නෙමෙයි සමස්ත ලංකාවේම ගොවියෝ අසරණ භාවයට පත් වෙලා ඉන්නවා ආණ්ඩුව ගත්ත මේ තකතිරු මෝඩ තීන්දුව නිසා. තවත් මේ ආණ්ඩුව රඟපෑමක්ද මේ කරන්න කියන එක අපිට දැනෙන. ගොවියන්ගේ ප්‍රශ්න ගැන සංවේදී වෙන ඇමති කෙනෙක්වත් අද මේ රටේ නැති නිසා ඇමතිතුමා වුණත් අද එක එක මේ වාචාල අදහස් ප්‍රකාශ කරමින් ඉන්න ශක්තිමත් කෘෂිකර්ම ඇමති කෙනෙකුත් අද අපිට නැති වෙලා තියෙනවා. එළවලු ගොවීන්ගේ ගැටළු වලට විසඳුම් ලබා දීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මැදිහත් වන බවට ප්‍රකාශ කළ බවයි සමස්ත ලංකා විශේෂ ආර්ථික මධ්‍යස්ථාන එකමුතුවේ සභාපති අරුණ ශාන්ත හෙට්ටිආරච්චි මහතා පවසන්නේ. තව මාස දෙකකට ප්‍රමාණිකර තමයි ලංකාවේ අද අද පවතින විදිහට එළවලු තියෙන පොර බේත් ටික ලබා දුන්න නැත්නම් කුෂි රසායනික බේත් අපිට මේ මාසේ ජූනි මාසේ නෝර ලොකු දැඩි හිඟයකට එළවලු වලට මූණ පාන්න වෙනවා. ඒක මම අකමැතිතුමාට පැහැදිලිවම කිව්වා. එතුමා ඒක එතුමා පිළිගත්තා. අවසාන වශයෙන් කිව්වා මේකට එතුමා මැදිහත් වෙලා මේකට හොඳ උත්තරයක් අපිට ලබා දෙන්නම් කියලා පොරොන්දු වුණා. රසායනික පොහොර ආනයනය කිරීමට හැකියාවක් නැත්නම් චක්‍රලේඛ නිකුත් කිරීමට පියවර ගත්තේ ඇයිදයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා කෘෂිකර්ම අමාත්‍යවරයාගෙන් ප්‍රශ්න කරනවා. වත්මන් පාලකයන් පැය 24ම රටේ ගොවි ජනතාව මුලාවට පත් කරන බවයි විපක්ෂ නායකවරයා චෝදනා කරන්නේ. ඒ අද තිස්සමහරාම කාසින්ගම ප්‍රදේශයේ මාති වෙත අදහස් පළ කරමින් ඊයේ දවසේ අපිට අහන්නට ලැබුණා කෘෂිකර්ම ඇමතිවරයා ප්‍රකාශයක් කරනවා මෙවර කන්නේට රසායනික පොහොර ලබා දෙන්නට බැරි බව. එනනම් අහන්න කැමති ඇයි ලොකුවට අඬවෙර ගහලා චක්‍රලේඛයක් නිකුත් කරේ පොහොර ගෙන්නන්නට අවසරය ලබා දෙන්නේ. පොහොර ගෙන්නන්නට අවසරය ලබා දෙන්නේ පැහැදිලිව ඒ පොහොර ටික ගොවි ජනතාවට ලබා දෙන්න. ඒ නිසා ඒ චක්‍රලේඛය නිකුත් කිරීමෙනුත් මේ රජය කරලා තිබෙන්නේ ගොවියා රැවටීම. දැන් 24 පෑම මේ ආණ්ඩුව ගොවියා රවට්ටන විශේෂයෙන්ම මේ ආණ්ඩුව බොහෝම උනන්දුවක් දක්වනවා අසූචි පෝර නැවේ වන්දිගෙවක් ලක්ෂ 13,000කට වැඩි මුදලක් චීන අසූචි නැවේ වන්දි හැටියට මේ වගේ විශාල මුදලක් මේ රටේ බදු ගෙවන්නන්ගේ මුදලින් ලබා දෙනවා නම් මම අහන්න කැමතියි මේ විනාශ වුණු ගොවිතැන මොකද්ද ගොවියට ගෙවන වන්දිය අක්කරයකට කොච්චරක් ගෙවනවද හෙක්ටයාරයට කොච්චරක් ගෙවනවද ඒ වන්දි තක්සේරුව කරන ක්‍රමවේදය මොකක් කොපමණ මුදලක් අයවැයෙන් වෙන් කරලා තියෙනවා මේ රටේ ගොවි ජනතාව දැනගන්නට ඕන මේ අනුමත කරපු සම්මත කරපු අයවැය එක රුපියලක් වෙන් කරලා නැහැ වගා හානියට වන්දි ගෙවලා ගෑස් ආශ්‍රිත සිදුවීම් පිළිබඳ සොයා බැලීමට පත්කල කමිටු වාර්තාව හෙට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට බාර දීමට නියමිතව තිබෙනවා. ගෑස් අර්බුදයට තවමත් නිසි විසඳුමක් ලැබී නැති තැන දිවයිනේ ප්‍රදේශ කිහිපයක භූමි තෙල් පෝලිම් දක්නට ලැබුණා. දිවයිනේ බොහෝ ප්‍රදේශවලින් වාර්තා වූ ගෘහස්ත මෙන්ම වෙළඳ සහ විකුණු මධ්‍යස්ථානවල ගෑස් සිලින්ඩර් ආශ්‍රිත ගිනි ගැනීම් පුපුරා යාම සහ ඒ සඳහා හේතු සාධක සොයා බලා කඩිනම් විසඳුම් ඉදිරිපත් කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පසුගිය නොවැම්බර් 30වනදා කමිටුවක් පත් කළා. එම කමිටුවේ සභාපතිත්වයේ දරනු ලබන්නේ මොරටුව විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ශාන්ත වල්පලගේ මහතායි. කමිටුවේ සෙසු සමාජිකින් වන්නේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන්, මහාචාර්ය අජිත් ද සිල්වා, මහාචාර්ය ජයතිලක
මහාචාර්ය ප්‍රදීප් ජයපීර මහාචාර්ය නාරායන් සිරිමුතු කාර්මික තාක්ෂණ ආයතනයේ අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය සුදර්ශන සෝමසිරි සහ ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය අධ්‍යක්ෂ සුජීව මහගම යන මහත්වරුන් මෙම කමිටුවට ජනාධිපතිවරයා උපදෙස් ලබා දුන්නේ අවශ්‍ය සියලු පාර්ශවයන්ගෙන් සහ දැනට ඇති අධ්‍යයනයන් මෙන්ම විවිධ අදහස් විමර්ශනය කර වර්තාවක් ලබා දෙන ලෙසයි. ඒ අනුව අදාළ කමිටුව වර්තාව ලබා දීමට පෙර පසුගිය දෙවනදා ක්ෂණික පියවරක් ලෙස ජනතාවට නිර්දේශ කිහිපයක් ලබා දුන්නා. මේ අතර මෙම කමිටු වර්තාව හෙට දින ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට ලබා දීමට නියමිත බව එහි සභාපති මහාචාර්ය ශාන්ත වල්පලගේ මහතා අපකල විමසීමකදී ප්‍රකාශ කළා. ලිට්‍රෝ සමාගම ආනයනය කළ ගෑස් නෞකා දෙකෙන් එක් නෞකාවකට ගෑස් ගොඩබෑමට අවසර හිමිවීමත් සමග ගෑස් සිලින්ඩර් පිරවීමේ සහ බෙදා හැරීමේ කටයුතු ලිට්‍රෝ සමාගම ආරම්භ කර තිබෙනවා. මේ සම්බන්ධයෙන් අධිකරණය නියෝගයක් ලබා දෙමින් පසුගියදා සඳහන් කළේ ගෑස්වල සංයුතිය සිලින්ඩරයේ සඳහන් කළ යුතු බවයි. එමෙන්ම පාරිභෝගිකයින් මිලදීගෙන ඇති ප්‍රමිතියෙන් තොර ගෑස් සිලින්ඩර් යළි කැඳවීමට පියවර ගන්නා ලෙසද අධිකරණය නියෝග කළා. කෙසේ වෙතත් ගෑස් ආශ්‍රිත ගිනි ගැනීම් සහ පිපිරීම් වල අඩුවක් තවමත් දක්නට ලැබෙන්නේ නැහැ. මේ අදත් වර්තා වූ ගෑස් ආශ්‍රිත පිපිරීම් සහ ගිනි ගැනීම් කිහිපයක්. මෙතර ගෑස් ආශ්‍රිත ගැටලුවට නිසි විසඳුම් නොලැබීමත් සමග ප්‍රදේශ රසකින් භූමිතල් පොලිම් වාර්තා වනවා. ගෑස් එක ගන්න බෑ පුරණානේ බෝම්බ වගේ මුම් බාල ගෑස් ගෑල් ඉවල්ල. ගෙවල් වල ඉන්න බෑනේ මේ ලාම්පු තෙල්ලි පාවිච්චි ගන්න ඒකයි. ඉස්තිගරාල පොත් පුරණානේ. පුරණාට පස්සේ මේ පළවෙනි වතාවට ගා මෙම්ම දුක් විඳින්නේ. මොකද්ද මේකේ තේරුම ඇති තේරුමක් නැහෙනින්. කොච්චර කල් ඉඳන්ද අපි දුක් විඳින්නේ කිසිම දෙයක් සාහනයක් නැහැ අපිට. හැමදාම මොකක් හරි එක පොලිමකට ගිහිල්ලා ඉන්න වෙලා තියෙන අපිට. සල්ලි දීලත් බඩු ගන්න පොලිම් වල කටු කණ්ඩෝනේ. ගෑස් කෙනිච්ච අම්ම පුපුරනවා. උයලා කන්න දෙන්නේ ඉන්නේ එකම ගෑණියෙක්. ඒ ගෑණිත් මරණම් මම කොයි යේ කියලා කන්නේ. ඒකන ගෑණිව ආරක්ෂා කරන්න භූමිතල් අරන් යනවා. මගේ ගෑණි මට ලොකුයි. මෙති අමතර ඔක්කොම ඇමරිකාවට ගියා. සැප ගන්න. අපි මෙතනින් මැරෙනවා. ජනතාව ඡන්දෙන් අරගෙන ජනතාව මේ තරම් දුක් වෙනවා පත් කරලා ඒගොල්ලෝ සුරගත විඳිනවා. යුග දනවේ. නංගේ පෙන්නලා අක්කා දීපු ගිවිසුමක් කියලා ආනන්ද පාලිත මහතා කියනවා. දීපු අක්කා කවුද කියලා දැනගන්න කැමතියි කියලායි රන්ජන් ජයලාල් මහතා පවසන්නේ. මෙච්චර වටින ගිවිසුමක් අත්සන් කරන වෙලාවේ ඇයි ෆොටෝ එකක් ගත්තේ නැත්තේ කියලා හිටපු മന്ത്രി සුනිල් හඳුන්නේති මහතා ප්‍රශ්න කරනවා. මේ යුග දනවි පිළිබඳ අද ඇසුණු කතා. LNG plant එක ගන්නන බිලියන් 3ක් පිටර. ඉතින් කවුරුත් එච්චර ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නේ නැහැ. තාම දන්නේ නැහැ මන්නාරම් ධෝනිය කොච්චර ගෑස් තියනවා. මන්නාරම් ධෝනිය කවුද ගෑස් ගන්න ඕනේ? අපි ගෑස් ගන්න ඕනේ. එතකොට දැන් ලංකා විදුලි බල මණ්ඩලය ගෑස් ගන්න මේ කම්පැනිත් එක්ක අස්සන් කළොත් කිසිම ඔයිල් කම්පැනියක් මෙහෙ එන්නේ නැහැ අපේ ගෑස් ගන්න. කවදා හරි ඒකත් මේගොල්ලන්ට තමයි අයිති වෙන්නේ. මොකද අපේ ගෑස් ගන්න බෑනේ. මේකෙම තියෙනවානේ හැම බලාගාරයකටම ඒගොල්ලන්ගෙන් ගන්න කියලා ගෑස්. ඒක ලියලා තියෙනවා මේ. එතකොට අපිට කවදාවත් මන්නාරම් ධෝනිය ගෑස් ගන්න බෑ. ඒක ගන්න පුළුවන් මේගොල්ලන්ට විතරයි. මේගොල්ලෝ ඒකත් ගන්නවා. අපේ සල්ලිම හම්බ කරලා ඊළඟට මේගොල්ලෝ මන්නාරම් ධෝනිය ගෑස් ටික අරගෙන ඒක අපිටම විකුණනවා. ඊළඟට ඒ මන්නාරම් ධෝනිය ගෑස් LNG කරලා පිටරටට විකුණනවා. අපේ ලංකාවට මොනවද මේකෙන් ලැබෙන්නේ? ගිරියහන් කඩකට ඉඩකඩ ඉල්ලලා අවසානයේ මොකද කරේ? ඒගොල්ලෝ බලකොටු හදාගත්තා. අපේ රට යටත් කරගන්න පටන් ගත්තා. එදා ඒකට අහු වුණේ අපේ රටේ රජවරු. හැබැයි අද වෙලා තියෙන මොකද? අද ගිරියහන් කඩ එලන්නෙම රජගෙදර ඇතුලේ. අද ගිරියහන් කඩ එලන්නෙම මේ කුමන්ත්‍රණය කරන්නෙම ඒගොල්ලොමයි. මට කියන්න තියෙන අන්න මේ පැත්ත. මේ කිවිසුම හරි ලස්සන කිවිසුමක් නා. මේ කිවිසුම අපේ රටට අපි මෙතෙක් පාවිච්චි කරපු නැති බලශක්තියක් හඳුන්වා දෙන කිවිසුමක් නා. මේක කලෙලි දක්වන්නේ එහෙනම් ආචාර වෙඩිමුර තියලා. මේක කලෙලි දක්වන්නේ පෙරහැර ගිහිල්ලා මහා සංඝරත්නය වඩම්මලා පිරිත් කියලා පිරිත් නූල් බඳලා. හැබැයි දැන් බලන්නකෝ මේක බලශක්තිය කැන්දන මහා මංගල්ලේ ගිවුසුම මධ්‍යම රාත්‍රී 12යි 6ට අස්සම් කරනවා මුකෙක්වත් දන්නේ නැතුව හොරරහසෙ. කො ඇමරිකාවේ දාවට අස්සම් කරපු මේ මහා මංගල්ලේ ගිවුසුමේ එක ෆොටෝ එකක්වත් තියෙනවද? ඇයි ඒ? කො අපට කියන්නකෝ දැන් මේ ආපු ඩැනියෙල් ක්‍රිස්ටෝපර් නයිට් අපි දන්නව නයිට් රයිඩර්. දැන් මේ ක්‍රිස්ටෝපර් නයිට්ගේ මූණවත් පෙන්වන්නේ නැහැ නේද? කො මෙයා යාතිකල මහත්තයයි වාඩි වෙලා
දෙපැත්තෙන් ජාතික කොඩිය ඇමරිකන් කොඩියයි ලංකාවේ ජාතික කොඩියයි එක තියාගෙන බ්‍රසීල් රාජපක්ෂ මහත්තයයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයයි දෙපැත්තේ ඉඳගෙන ශ්‍රී ලංකාවේ විදේශ කටයුතු ඇමතුමයි ඇමරිකානු ගරුතානාපතිතුමියයි දෙපැත්තෙන් ඉඳගෙන මහා උජාරුවෙන් පොඩ්ඩක් පැත්තකින් විමල් වීරවංශ මහත්තයයි ජීඑල් පීරිස් මහත්තයයි ඉඳගෙන ගහපු ෆොටෝ එකක. ඇයි මේ තරම් රටට මගේ අම්මේ සිරිසප දෙන්නම් කියලා LNG ගේන ගිවිසුමකට ගහන්න එපයි ලස්සන ෆොටෝ එකක්. අපේ මාධ්‍යවේදී මහත්තුරුන් දෙන්න කියන්න එපයි. මොකද 12යි 6ට ඇමරිකන් වේලාවට අස්සම් කරත් අපේ මාධ්‍යවේදී කට්ටිය මේ වගේ සුබනගතින් කරන වැඩකට බැහැලා එන්නේ. සජීවී දෙන්න එපයි. එහෙම කළා නම් නේද හැද? එහෙම කළා නම් නේද ලක? ඇයි ඒව එහෙම කළේ නැත්තේ? හොරහිත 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 මේ LNG සමාගම නංගි පෙන්නලා අක්ක දෙන වැඩක් ඉඳන් ඔප්පුලා තිබෙනවා. කවුද මේ අක්කා? ඒක වාම හෙලිතරව් කරන්න ඕන. ලැජ්ජයි ඉරිකිතයි මේ ආණ්ඩුවට වැඩි ඈතක් නැතුව පාර්ලිමේන්තුව අපි විශ්වාස ගන්නවා මේ ඇත්ත සමාගම කවුද හෙලිතරව් කරයි කියලා. ඒ නිසා රටේ ජාතික ආරක්ෂාව තර්ජනයක තිබෙනවා අනුතුක තිබෙනවා. ඔබෙත් මගේ රට මා දැවැන්ත විනාශයට තල්ලු කරමින් යනවා. ලෝකයේ කිසිම රටක් බලශක්තිය වල ඒකාධිකාරිය තමන්ගේ අතේ තියා ගන්නවා මිසක් විදේශීය සමාගම් වල විදේශ රටවල් වලට නතු කරන්නේ නැහැ. අපි මේ රටේ මුක්කුද රටේ ඇත්ත පුරවැසියන් කියලා ප්‍රශ්න අපි ඉස්සරහා තිබෙනවා. වාදිනේ කියනවා මේ කැබිනට් මණ්ඩලෙට ආවේ නැහැ කියලා. ඉතින් කැබිනට් මණ්ඩලෙට මොනනම් මේක ඇවිල්ලා කියෙව්වා. ඉතින් අනිත් එක මේ විදුලි බලාගාරයක් මේ ලංකාවේ විතරක් නෙමෙයි මේ විදිහට ඉදි කරලා තියෙන තව ලෝකයේ හැමතැනම මේ වාගේ විදුලි බලාගාර ඉදි කරලා තියෙන සමාගම් ඇවිල්ලා. ඒ රටවල වල ආර්ථික තත්ත්වය දිහා බැලලා තමන්ද කරගන්න අපහසු නම් ආර්ථිකය අමාරු නම් පුළුවන් තරගේ කරා ගන්නවා. නමුත් වෙලා තියෙන්නේ මේ හැමදේටම විරුද්ධ වෙනවා. හැමදේම විචේචනය කරනවා. විචේචනය කරලා ඒ වැඩ කටයුතු අවුල් කරනවා අපසර ගන්නවා. අපි නිවැරදි දේ කරනවා. පැහැදිලිව තියෙනවා බලශක්ති පනතේ විනිවිද භාවයෙන් කළ යුතුයි. ප්‍රථම LNG සැපියුම් සීලු දේ රජයේ සතේ තිබිය යුතුයි. සීලු ක්‍රියාමාර්ග විනිවිද භාවයෙන් ප්‍රසම්පාදනයට අනුකූලව සිදුවිය යුතුයි. අන්නේ ක්‍රියාවලියට පයින් ගාලා ඇමරිකන් තානාපතිවරියගේ ලියුමකට යට වෙලා මේක නංගි පෙන්නලා අක්ක දීපු ගිවුසුමක් හොර ගිවුසුමක් දැන් ඒක හෙලි වෙලා තියෙනවා. डेलटा सह ओमिक्रॉन एकवर बेलंदुनोत सुपिरी प्रभेदयक बिहेवियमे अवधानमक पवतिन बव मेवन विट अनावरणे वी तिबेनवा विशेषज्ञ वैद्य चन्नद सिल्वा महता मे पिलिबंद तोरतुरु अनावरणे कला मे अतर एल्लीम किहिपयक मूल करगनिमिन रजे वैद्य निलधारिन हेट एक दिन वेडवार्जनयक सलसुम कर तिबेनवा ए डिस्ट्रिक्ट पहक मूल करगनिमिन ජනවාරි මාස පළවෙනිදා සිට පොදු ස්ථානවලට ඇතුළු වීමේදී කොවිඩ් එන්නත් කාඩ්පත් අනිවාර්ය කිරීමට රජය තීරණය කර ඇති බව සංචාරක අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා ප්‍රකාශ කළා. ඔහු පෙන්වා දෙන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශය සඳහා ඉදිරි පියවර ගනිමින් සිටින බවයි. ගම්පහ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේදී පසුගිය දා පැවති ගම්පහ දිස්ත්‍රික් කොවිඩ් කමිටු රැස්වීමේදී අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. ओमिक्रॉन सह डेल्टा कोविड प्रभेद एक वर वेलंदुनोत सुपिरी प्रभेदयक निर्माण वीमे अवधानमक पवतिन बव विशेषज्ञ वैद्य चन्नद सिल्वा महता पवसनवा नव प्रभेद बिहिमे हकियावत तेन सह समहर विट ए नव प्रभेद वल अति विरतिबेन ए जान विकृतिता वयणव मीट वडा समहर विट रोग लक्षण अति करन इक्मनिन पतिरन सह विशेषयम संकुलता सह जीवित हानि वेडी वेन पुलवान वायरस प्रभेद बिहि वेन पुलवान मे दिन वल विशेष अवधानयक अपि योमिला तिबेन मे ओमिक्रॉन कियन प्रभेद वास නාවකට එහි තිබෙන ඒ ජානමය විකෘති සංඛ්‍යාව සහ අපි බලාපොරොත්තු වන ආකාරයට එහි විශේෂයෙන්ම සංකූලතා ඇතිවීම හැකියාව අඩුයි ඒ ඉතා හොඳ තත්ත්වයක් නමුත් තවම දන්නේ නැහැ තවම මේ සම්බන්ධ දත්ත ලැබෙමින් පවතිනවා ඊට අමතරව විශේෂයෙන්ම විද්‍යාඥයන් සැක කරනවා ඉතා විශේෂ තත්ත්වයක් මේ ඔමික්‍රෝන් ප්‍රභේදය සහ ඩෙල්ටා කියන ප්‍රභේදය එකවර වැළඳුනොතින් යම්කිසි විකෘතිතා සිදුවීමක් සිදු වෙලා සුපිරි ප්‍රභේදයක් බිහි වෙන්න පුළුවන් තත්ත්වයක් තියෙන්නත් පුළුවන් කියන එක සැක පහල කරන නිසා මේ සීල දේවල් ඉදිරියේදී මොන තත්ත්වයකට කුමන ආකාරයකට පැතිරේද කියලා අපිට නිගමනය කරන්න අමාරුයි. මේ අතර මෙරට ගුවන්තොටුපලේ කොවිඩ් සම්බන්ධයෙන් සිදු කරන පරීක්ෂණ මෙවැනි විට අකර්මණ්‍ය වී ඇති බව රජයේ හෙද නිලධාරින්ගේ සංගමේ සභාපති සමන් රත්නප්‍රිය මහතා පවසනවා. බරපතල කාරණයක් තමයි මේ ගුවන්තොටුපල අනාරක්ෂිතයි. දැන් ගුවන්තොටුපලට එන මගීන් යන මගීන් එන මගීන් දෙකොල්ලොමගේ ප්‍රමිතිය පරීක්ෂා කිරීමක් කරන්නේ නැහැ. දැන් කලින් කියපු විශ්වවිද්‍යාල ආචාර්යවරිය එකම එන්න තක්ක ලබා නොගෙන තමයි නයිජීරියාවට ගියේ. ඇයගේ ස්වාමි පුරුෂයාත් එන්නතක් ලබාගෙන නැහැ. කිසිම එන්නතක් ලබා නොගත් අය ලංකාව ඇතුලේ ඉන්නවා. ඒ අය විදේශ රටවල් වලටත් යනවා.
විදේශ රටවල් වලිනුත් ලංකාවට එහෙම එන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ තමයි ගුවන් යානයකින් ඇවිල්ලා ගුවන් තොටුපළේ බැස්සම කලින් නම් තිබුණේ සෞඛ්‍ය කාර්යාලයට තමයි මුලින්ම යන්නේ. ඔහු ඇය එතනදී පරීක්ෂා කරලා බලනවා. පැය 72කට කලින් PCR එකක් කරලා තියෙනවද? උණ තියෙනවද? රෝග ලක්ෂණ තියෙනවද? කැස්ස තියෙනවද? පරීක්ෂා කරනවා. ඊට පස්සේ ප්‍රශ්නයක් තියෙනවා නම් රෝග ලක්ෂණ යම් ප්‍රමාණයක් තියෙනවා නම් ඔහු ඇය ආරක්ෂිත විදියට යොමු කිරීමක් කරනවා. නමුත් අද මේක තත්ත්වේ නැහැ. අද සෞඛ්‍ය කාර්යාලය පස්සට දාලා පැත්තකට දාලා ගුවන් මගින්ට පුළුවන් ඩියුටි ෆ්‍රී එකේ හැසිරෙන්න අවසානයේ තමයි සෞඛ්‍ය කාර්යාලයට එන්නේ. සමහර අය රාත්‍රී 2-3-4 වගේ වෙලාවල් වල එන අය සෞඛ්‍ය කාර්යාලවලට නොගිහිල්ලම එළියට යන තත්ත්වයන් දකින්න තියෙනවා. ඊයේ මෙරටින් COVID-19 නව ආසාදිතයින් 695 දෙනෙකු හඳුනා ගැනුණා. ඒ සමග මෙරට සමස්ත COVID ආසාදිතයින්ගේ සංඛ්‍යාව 579,134ක් දක්වා ඉහළ ගියා. ඉන්පුත් කලින් 547,182 දෙනෙකු මෙවන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති අතර තවදුරටත් වෛරස ආසාදිනී වීම හේතුවෙන් පුත් කලින් 17,218 දෙනෙකු රෝහල්ගතව ප්‍රතිකාර ලබනවා. ස්ථාන මාරු ක්‍රමවේදය ඇතුළු ඉල්ලීම් කිහිපයක් මුල් කර ගනිමින් හෙට සිට රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය දිස්ත්‍රික්ක පහක එක් දින වැඩවර්ජනය ක්‍රියාත්මක කිරීමට තීරණය කර තිබෙනවා. දිස්ත්‍රික්ක පහක හෙට දිනේ වෛද්‍ය වැඩවර්ජනයක් ආරම්භ වීමට නියමිතයි. හෙට උදෑසන 8:00 ආරම්භ වන ඒ වෛද්‍ය වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය දිස්ත්‍රික්ක පහක ක්‍රියාත්මක වෙනවා. දිස්ත්‍රික්ක තමා පොළොන්නරුව, ත්‍රිකුණාමලය, මන්නාරම, නුවරඑළිය සහ රත්නපුර යන දිනවල හෙට උදේ 8:00 සිට පැය 24ක වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයක් දියත් කිරීමට නියමිත වෙනවා. එහිදී හදීසි ප්‍රතිකාර සේවා කිසිම අඩාල වීමකින් තොරව අපි පවත්වාගෙන යනවා. වර්ජනයක් කරත් නැතත් කොවිඩ් රෝගීන්ට ඒ අන්තර්ක ප්‍රතිකාර මධ්‍යස්ථානවල ඉන්න රෝගීන් බලාගන්න වෛද්‍යවරුන් හෙටින් පස්සේ නැති වෙනවා. රෝහල් පද්ධති බිඳ වැටීමට හෙට සිට නියමිතයි. තවමත් වෙලාව තියෙනවා මේ නිවැරදි කරන්න. හෙට උදේ 8:00 ඉස්සෙල්ලා නිවැරදි කරන්න අවශ්‍ය නම් අපි රජයෙන් ඉල්ලා සිටිනවා මේට මැදිහත් වෙලා මේ සෞඛ්‍ය ලේකම්වරයාගේ ක්‍රියාකලාපය නිසා හෙට සිට රෝගීන් අපහසුතාවයට පත් වෙන්නේ මේ වෛද්‍ය වර්ජනය නිසා නෙමේ සෞඛ්‍ය ලේකම්වරයාගේ අත්නොමතික ක්‍රියාකලාපය නිසා. දින 3කින් පසුව ඔමික්‍රෝන් ආසාදිතයින් දෙගුණ වන බවට ලෝක සෞඛ්‍ය සංවිධානය අනතුරු අඟවා තිබෙනවා. ඔමික්‍රෝන් නව වෛරස ප්‍රභේදයේ ශීඝ්‍ර ව්‍යාප්තිය හේතුවෙන් නෙදර්ලන්තය වසා දැමීමට තීරණය කර තිබෙනවා. දැන් කොවිඩ් ලෝක තත්ත්වය. සීග්‍රීන් ව්‍යාප්ත වන ඔමික්‍රෝන් නව වෛරස ප්‍රභේදයේ හේතුවෙන් උත්සව සමය තුළ රට වසා දැමීමට නෙදර්ලන්ත රජය තීරණය කර තිබෙනවා. ඒ අනුව ආපන ශාලා, ශරීර යෝග්‍යතා මධ්‍යස්ථාන, අත්‍යවශ්‍ය නොවන වෙළඳ සැල් සහ සේවා ජනවාරි මස 14 වනදා දක්වා වසා දැමීමටයි එරට රජය තීරණය කර ඇත්තේ. මේ අතර සියලුම පාසල් වසා දැමීමටද පියවර ගත් බව අගමැති මාක් රූට් පවසනවා. ඕස්ට්‍රේලියාවේ දෛනික කොවිඩ් ආසාදිතයින් වාර්තාගත ලෙස ඉහළ ගොස් තිබෙනවා. ජනාකීර්ණ ප්‍රාන්ත දෙකක් වන නිව් සවුත් වෙල් සහ වික්ටෝරියා ප්‍රාන්තවලයි මෙලෙස ආසාදිතයින් වාර්තාවීම් ඉහළ ගොස් ඇත්තේ. මේ වන විට ඉතාලියේ ඔමික්‍රෝන් නව වෛරස ප්‍රභේදය සීග්‍රෙන් ව්‍යාප්ත වෙමින් පවතිනවා. ඒ අනුව ගත වූ පැය 24 තුළ නව ආසාදිතයින් 24,000කට ආසන්න සංඛ්‍යාවක් වාර්තා වී ඇති බවයි එරට මාධ්‍ය පෙන්වා දෙන්නේ. සඳුදා මධ්‍යම රාත්‍රියේ සිට බ්‍රිතාන්‍යයෙන් පැමිණෙන සංචාරකයින්ට නිරෝධායනය අනිවාර්ය කිරීමට ජර්මනිය තීරණය කර තිබෙනවා. ඒ අනුව රට තුළට ඇතුළු වීමට නම් කොවිඩ් පරීක්ෂාව අත්‍යවශ්‍ය බවයි රොබර්ට් කෝච් ආයතනය ප්‍රකාශ කළේ. ඔමික්‍රෝන් කොරෝනා ප්‍රභේදය මේ වන විට ලොව රටවල් 89කට ව්‍යාප්ත වී අවසන්. සමාජ ආශ්‍රිත ආසාදනය පවතින ප්‍රදේශවල ඔමික්‍රෝන් ආසාදිතයින් දින එකහමාරක් 3 අතර කාලයක් තුළ දෙගුණයක් පමණ දක්වා වර්ධනය විය හැකි බව ලෝක සෞඛ්‍ය සංවිධානය පවසනවා. ඉහළ ජනගහනයක් වාසය කරන රටවල ඔමික්‍රෝන් ව්‍යාප්තිය ශීඝ්‍ර වන බවයි වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. කෙසේ නමුත් නව වෛරස ආසාදිතයින් අසාධ්‍ය තත්ත්වයකට පත්වීම පිළිබඳ සායනික දත්ත තවමත් සීමිත මට්ටමක පවතින බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. යළි කූපන් ක්‍රමයක් ඇතිවීමේ පෙර ලකුණු 15 තිබෙනවා. ඉන්ධන සඳහා කූපන් ක්‍රමය ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වන බව අමාත්‍ය වාසුදේව නානායක්කාර මහතා ප්‍රකාශ කළා.
ප්‍රජාතන්ත්‍රවාදී වාමාංශික පෙරමුණේ 8 වන පක්ෂ නියෝජිත සාකච්ඡා සම්මේලනය ඊයේ පැවැත්වුණා. ඒ මාලිමේ තලා හේන ප්‍රජා අධ්‍යාපන මධ්‍යස්ථානයේදී මෙම අවස්ථාවට අමාත්‍ය වාසුදේව නානායක්කාර මහතා ඇතුළු එම පක්ෂයේ නියෝජිතින් රැසක් එක්ව සිටියා. ආණ්ඩුව අමාරු කාලයකට මුහුණ දී තිබෙන්නේ මේ කොරෝනා වසංගතයත් ලෝක අර්බුදයක් තුල. ඒ නිසා මහජනයාටත් එක්තරා අමාරුකම් වලට මුහුණ දෙන්න වෙලා තිබෙනවා. ඒ නිසා මහජනයා අතර ඇති වී තිබෙනා වූ වික්ෂෝපය නැත්තම් ඔවුන්ගේ කලකිරීම ඔවුන්ට ඉවත් කර ගැනීමට උවමනා විශ්වාසයක් අපි ලබා දෙන්න ලැස්ති. අත්‍යවශ්‍ය ආහාරවල මිල වැඩි වී තිබීම මේ වෙලාවේ මහජනයාට දරා ගන්න බැරි තත්ත්වයක්. මේට විසඳුමක් වශයෙන් අපි යෝජනා කරනවා අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය අඩු ආදායම්ලාභී ජනතාවට අඩු මිලකට කූපන් ක්‍රමයකට ලබා දෙන්න කියා. ඉන්දියාවේ පබ්ලික් ඩිස්ට්‍රිබියුෂන් සිස්ටම් එක වගේ. මම ඒක දැන්නමත් කැබිනට් මණ්ඩලයේ කියලා තියෙනවා. ඒ වගේම තෙල් ගෙන්වීම අපට බොහොම අසීරුයි ලෝකයේ තෙල් මිල වැඩි වීම නිසා. ඒත් අපි යෝජනා කරනවා තෙල් භාවිතය යම් කූපන් ක්‍රමයක් අනුව සලා ක්‍රමයකට නිකුත් කිරීමට ක්‍රියා කරන්නේ මගින් තෙල් භාවිතය අඩු කරගන්න පිළිබලක් බලන්නේ. කූපන් එක අරගෙන පොලිමේ යන්න වුණත් අඩු මිලකට ගන්න පුළුවන් වෙයි. කූපන් එක අරගෙන පොලිමේ ගියත් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය සලාකයක් ප්‍රමාණයක් අඩු මිලකට ගන්න පුළුවන් වෙයි. සල්ලි තියන අයට වෙළඳ පොලේ තියෙන ඕන මිලකට ගන්න පුළුවන්. මේක කෙටි කාලයකට පවතින දෙයක්. ජනතාවට ජීවත් විය නොහැකි පරිසරයක් නිර්මාණය කර ඇති ආණ්ඩුව ඉවත් විය යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී අශෝක් අබේසිංහ මහතා පවසනවා. රට බංකොලොත්කලේ වත්මන් ආණ්ඩුව බවයි ජේසී අලවතුල මහතා පවසන්නේ. ඒ සමගි ජනබලවේගයේ සමාජික ප්‍රවර්ධන වැඩසටහනකට මාවතකමදී එක්වෙමේ. කුරුණෑගල මාවතගම ආසනයේ සමගි ජනබලවේග සමාජික ප්‍රවර්ධන වැඩසටහනක් අද මල්ලවපිටිය නගරයේදී පැවැත්වුණා. ඒ සමගි ජනබලවේග පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන අශෝක් අබේසිංහ ජේසී අලවතුල සහ මයන්ත දිසානායක යන මන්ත්‍රීවරුන්ගේ ප්‍රධානත්වයෙන් මෙම සමාජික ප්‍රවර්ධන වැඩසටහන අතරතුර ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ නියෝජනය කරන ප්‍රාදේශීය සභා අපේක්ෂකයෙකු සහ ඔහුගේ ආධාරකරුවන් සමගි ජනබලවේගය සමග එක්වීම විශේෂ සිදුවීමක් වුණා. ඔවුන් සමගි ජනබලවේගයේ පක්ෂ සමාජිකත්වයේද මෙහිදී ලබා ගත්තා. පොහොර වලින් ගසා ගන්න තියෙනවා මුලින්ම සීනි වලින් ගසා ගෑව පොල් තෙල් වලින් ගසා ගෑව ගෑස් වලින් ගසා ගන්නවා වහාම පුළුවන් කෙරෙකට මේක දීලා යන්න සාමාන්‍යයෙන් ඩොලර එක පාවෙන්න ගියාම 250ක් එනවා 203ට පාන් රාත්තලක් රුපියල් 80 නම් ඩොලර එක 250ට ගියාම පාන් රාත්තලක් අනිවාර්යෙන් රුපියල් 100ක් බවට පත් වෙනවා හරිපු කෙල එකක් මේක රුපියල් 300ක් බවට පත් වෙනවා ලබන වසරේ අවුරුදු ගණන් වෙන්නේ මේ ජනතාවට අඬ නෙමෙයි හූල්ලන්න වෙන්නේ රටේ ජනතාවට ජීවත් වෙන්න බැරි පරිසරයක් මේ රාජ්‍ය ඇති කරලා තියෙනවා වහාම රජයට ඉවත් වෙන්න කියලා විශේෂයෙන් කියනවා මේ රටේ ජනතාවට ජීවත් වෙන්න संपूर्ण ජනතාවට අපි අවස්ථාවෙදී පරිජා දෙනවා කවුරුටත් රැවටෙන්නේ නැතුව ආණ්ඩුවේ පෙන්නන චිත්‍රපටයේ නැත්නම් ට්‍රේලර් එකට රැවටෙන්නේ නැතුව අපේ නායක ගරු සුනිල් ප්‍රේමදාස් ගතුමාගේ ප්‍රධානත්වයෙන් සමගි ජනබලවේගයත් එක්ක අපිට කරන දෙන්න කියන පරිදි සහ ඉල්ලීම තමයි මේ රටේ ඉන්න ජනතාවට මේ අවස්ථාවේදී දෙන්නේ ගෑස් අර්බුදය පොහොර ගැටලුව රටේ ආර්ථික ප්‍රශ්න සහ වත්මන් දේශපාලනික තත්ත්වය පිළිබඳ දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා දැන් අපි දැක්ක මීට කලින් සම්ප්‍රදායන් තියුණා මුදල් ඇමතිවරයා රට යනව නම් බැඩ බලන්න කවුරු හරි ඇමතිවරේ පත් කළා යන්නේ ජනාධිපති යනව නම් බැඩ බලන්න කෙනෙක් පත් කළා යන්නේ දිත්තපුරවැසියෝ විශේෂයෙන් පැදුරටත් හොරෙන් රට යන්න ගත්තොත් එහෙම මේගොල්ලෝ මේ ඔක්කොම මඩිතර කරගෙන රට පණීද කියන එක අපට බයයි විදේශ සංචාරයනකොට රුපියල් අරන් ගිහලා විදන් කරන්න බෑනේ. ඒ ඇයට විදේශ නෙමෙයි ඇති. රටේ කිරිපිටි වලටයි නේද? ගෑස් වලටයි තෙල් වලටයි නැති වුණාට බෙහෙත් වලටයි. දැන් ඒ ඇයට සම්පාදනය කරගන්න ක්‍රමයක් ඇති. ගෙදර ගිහිල්ලා තියෙන්නේ දැන් ආපහු ඉවර වෙලා නිවාඩුවට ලංකාවට. ඇමරිකන් පුරවැසියෝනේ. අපි හැමෝම එකතු වෙලා මේ රටේ තියෙන ප්‍රශ්න ටික විසඳ ගන්න ඕන. අපි මේක කිව්වා මේ ඇමරිකන් පුරවැසියන්ට මේ රට බාර දෙන්න එපා කියලා. මහජනයාට ජීවන වශයෙන් මුණ දෙන්න ජීවන බරේ අමාරුකම් අපි සහනදායක බවට පත් කරන්න අවශ්‍ය මැදිහත් වීම රජය කළ යුතුයි. ගෑ මාර්ගය ආර්ථික අසුබයි. අපන්න මට එකක් දෙන්න. මොළ පාරක් කියොත් මේක පෙන්වන්න පුළුවන් මට. අන්න සර්. මේ බඩු නැහැ. මොසින් ගෑ මේක පරිසර කරන පොළොවේ දාන්න.
සුළුතරයක් විතරක් සැප විඳින එක ඒක අසාධාරණයි. එහෙම රටවල් දියුණු වෙන්නේ නැහැ. ඒ හින්දා මේ රට නැගිට ඕන වැඩ පිළිලකටයි අපි එන්නට ඕනේ. අපි හැබැයි කකුළු ලන්තේ වගේ ඉඳලා නම් හරියන්නේ නැහැ. ජනතාවට දෙන්නේ පපඩම් බන්දුල ගුණවර්ධන පපඩම් කන්නද මිනිස්සු 69 ලක්ෂ බලයපත් කරේ පපඩමක් කන්න තෙල් ඕන ගෑස් ඕන බන්දුල දන්නේ නැහැ පපඩම් බදින්න ඕනේ කියන එක බන්දුල ඉතින් පපඩම් අමුයන් කන්න පුළුවන් කියලා ඕක තමයි සෞභාගයේ දැක්ම කණ්ඩ ටික නැහැ පොර ටික නැහැ උදේ ඉඳන් රැ වෙනකන් කුෂිකර්ම ශේෂය ගැන කතා කරන එමෙතියා අද කියපෙක නෙමු හෙට කියන්නේ මුං කමිටු දාලා මේවා කරනකොට අපි වලපල්ලට කියලා ඉවරයි විශේෂයෙන්ම අපේ රට ඩොලර් අර්බුදයකට මුහුණ පාලා තියෙනවා. මේ ඩොලර් ගෙනෙන කර්මාන්තයක් තමයි තේ කර්මාන්ත. මේ වගාවන් තුලින් අපි උපරිම ප්‍රයෝජන ලබා ගන්නට ඕන. කෝට් වල චන්දිලි මේකෙක්වත් නැතේ. කොහොමද ඉන්නේ කියලා මං ඒවා. කවුරුත් දුන්නලු. කෝටලා දොස් නෑ, මහින්දලා දොස් නෑ. දොස් කියනවල රනිල්ට. රනිල් හරියට හිටියා නම් සජිත් තමයි මේ රටේ ජනාධිපති අද. නැනෝ යූරියා ගෙන්නන්න ගියා ඉන්දියාවේ. ඩොලර් 6 එක මහින්දානන්ද උන් නැහැ ගෙනාවේ ඩොලර් 25ට. එකට 400ට ගැහුවේ මොන්න තරම් ජඩ විදියටද මේ රටේ ඩොලර ටික නාස්ති කරන්නේ මම විරුද්ධ අභියෝගයක් කරනවා මහින්දානන්දට පුළුවන් නම් මේ ප්‍රකාශයට විරුද්ධව මට නඩු දාන්න උසාවියේදී අපි පෙන්වන්නම් කොහොමද කරපු වංචාව කියලා ප්‍රවාහ කරන්න පුළුවන් උනේ නැහැ හැම ගෙදරකම කුස්සියට බෝම්බයක් කලා බෝම්බ පුපුරවන්න හිට්ලර් කාමරවලට මිනිසු පුරවලා ඒ කාමරවලට ගෑස් ගහලා තමයි මිනිසු ඝාතනය කරේ හිට්ලර්ගෙන් පස්සේ බිහි වෙච්ච ගෑස් ගහලා මරන එකම ආණ්ඩුව තමයි සෞභාග්‍යයේ දැක්ම මේ පවතින ආණ්ඩුව බලාපොරොත්තු ඇතුව හම්බන්තොට තියෙන ස්වභාවික සම්පත් උපරිම ප්‍රයෝජනට අරගෙන වරහයක් හැදුවා. අපි ගුවන් තොටුපළක් හැදුවා. රටක නොයනස් අඩු ගානේ අවුරුදු 20ක් 30ක ප්‍රතිපත්තියක් තියෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි මේ අපේ රට ඉස්සරහට ගෙනියන්න පුළුවන්. එක්කෙනෙක් හදනවා, එක්කෙනෙක් කඩනවා. එක්කෙනෙක් හදනවා, එක්කෙනෙක් විකුණනවා. අපි ජාත්‍යන්තර ශ්‍රේණිගත කිරීම හෝ ජාත්‍යන්තර සමීක්ෂණ ආයතනත් එක්ක රණ්ඩු වෙලා වැඩක් නැහැ. ඇත්තට මුණ දෙන්න එපා. අද වෙනකොට අපේ තෙල් ටික ගෙන්න ගන්න බැහැ. අද වෙනකොට අපේ අත්‍යවශ්‍ය ආහාර ටික ගෙන්න ගන්න සල්ලි නැහැ. අද වෙනකොට අපේ රටේ කර්මාන්ත වලට අවශ්‍ය අමුද්‍රව්‍ය ටික ගෙන්න ගන්න, කිරිපිටි ටික ගෙන්න ගන්න, බෙහෙත් ටික ගෙන්න ගන්න. අපේ විදේශ සංචිත බිඳ වැටලා තිබෙනවා. මේ අනුව අපිට ණය ඉල්ලන රටවල් වලින් ණය ටික ලබා ගන්නවත් නොහැකියාවක් තිබෙන්නේ. මාර්ග සංවර්ධන අධිකාරියේ අධ්‍යක්ෂණය යටතේ ඉදවන මධ්‍යම අධිවේගී මාර්ගයේ පිළිබඳවයි අභියෝග මැද හැදෙන රට ප්‍රවෘත්ති විශේෂාංගෙන් අද අවධානය යොමු කරන්නේ. මහනුවර අගනුවරට කැඳන අදියර 4කින් සමන්විත වනු මධ්‍යම අධිවේගී මාර්ගයේ මීරිගම පියුසුමයි මේ. මීරිගම ඉඳලා කුරුණෑගලට වෙනකන් කොටසේ වැඩ කටයුතු මේ වන විට බොහෝ දුරට අවසන්. අපි සූදානම් ඒ කොටසේ අවිදගෙන යන්නට. මේ මීරිගම ඉඳලා කුරුණෑගල කොටස දක්වා දුර ප්‍රමාණය කොච්චරක්ද? කොච්චර වේලාවකින් මහජනතාවට යාමීම් කරන්න පුළුවන්ද? මීරිගම සිට කුරුණෑගල දක්වා කොටසේ සම්පූර්ණ දිග කිලෝමීටර් 41ක් වෙනවා. පැයට කිලෝමීටර් 100 වේගෙන් ගතවන කාලය විනාඩි 25ක් වෙනවා. මේ මධ්‍යම අධිවේගී මාර්ගයේ දෙවෙනි කොටසේ ඉදිකිරීම් වල සුවිශේෂී ලක්ෂණ මොනවාද? මෙම අධිවේගී මාර්ගයේ ඉදිකරේ විශේෂයෙන් අපේ දේශීය මුදල් භාවිතය. ඒ වගේම දේශීය කොන්ත්‍රාත් සමාගම්. ඒ වගේම දේශීය උපදේශන ආයතන සම්බන්ධ වෙලා තමයි මේ ඉදිකිරීම සිදු කරන්නේ. මීරිගම කුරුණෑගල දෙවන අධිකරේ වැඩ කටයුතු මේ වන විට අවසන්. නමුත් කඩවත මීරිගම කොටසේ එහෙමත් නැත්නම් පළවෙනි කොටසේ වැඩ කටයුතු තවදුරටත් අවසන් වෙන්නේ නැහැ. කඩවත මීරිගම කොටසේ වැඩ කටයුතු සිදු වෙන ආකාරය අපිම බලන්න. මේ ව්‍යාපෘතියේ මේ වෙනකොට ඇත්තටම අත්කරගෙන තියෙන ප්‍රගතිය මොකක්ද? දැනට 120ක පමණ ප්‍රගතියක් අපි අත්කරගෙන තියෙනවා. පස් පිරවීම කටයුතු හා දීර්ඝ පාලම් වල වැඩ කටයුතු දැනට ක්‍රියාත්මක වෙනවා. මේ ව්‍යාපෘතියේ අන්තර් හොමාරු මධ්‍යස්ථාන තුනක් තියෙනවා. ගම්පහ, වේයන්ගොඩ, මීරිගම විදිහට. ඔබතුමීට මොකද්ද කියන්න පුළුවන් මේ ව්‍යාපෘතිය අවසන් වෙන කාලය සම්බන්ධව? අපි යන දැන් මේ කඩිනම් වැඩසටහනත් එක්කලා අපිට විශ්වාසයක් තියෙනවා 2024 සැප්තැම්බරේදී අනිවාර්යයෙන්ම අපි ව්‍යාපෘතිය අවසන් කරන්න පුළුවන් වෙනවා කියලා. සීනි රසවත් වුණාට සීනි කියන මාතෘකාව අපට රසවත් නැහැ. ඒ බදු වංචා සහ ගිනි ගණන් වලට සීනි මිල ඉහළ ගිය නිසායි. කොහොම වුණත් දැන් යලිත් සීනි ගැන රසවත් තොරතුරක් ලැබී තිබෙනවා. ඒ සෙවනගල සීනි කර්මාන්ත ශාලාවෙන් වාර්තාගත නිෂ්පාදනයක් සිදු කිරීමට හැකිව තිබීමයි.
කාලයක් අපේ රටේ සීනි මිල රුපියල් 200 සීමාව පහු කරා. සීඩිබදු වංචා ගැනත් විවිධ චෝදනා අපේ රටේ පාලකීන්ට නැතුවම නොවේ. මේ සියල්ලටම විසඳුම අපේ රටේ සීනි නිෂ්පාදනය ඉහළ නැංවීම තුලින් ලබා ගන්න පුළුවන්. එහෙත් කොමිස් කුට්ටියට යට වෙලා අපේ රටේ සම්පත් ඔහෙ දිරාපත් වන්න අතෑරලා දාපු අවස්ථාත් ඕනේ තරම් තියෙනවා. මේ කෙසේ වෙතත් 2021 වසරේ සෙවනගල සීනි කර්මාන්ත ශාලාව ඉලක්කගත වාර්තාවක් ලැබීමට සමත්ව තිබෙනවා. මෙවර හෙක්ටයාර් 3500ක භූමි ප්‍රදේශයකින් උප් මෙට්‍රික් ටොන් 300000ක අස්වැන්නක් ලැබී තිබෙනවා. එමගින් සීනි මෙට්‍රික් ටොන් 17000ක් නිෂ්පාදනය කර තිබෙනවා. ආයතනයේ උක් අස්වැන්න මෙට්‍රික් ටොන් ලක්ෂ 3ක් ඇඹරීම අවසන් කරනවා ලබන සතිය වෙනකොට. ඒ වගේම සීනි මෙට්‍රික් ටොන් 17000ක් මේ වර්ෂයේ අපි නිෂ්පාදනය කරා. මේ උක් අස්වැන්න අපිට ලබා දීපු සෙවනගල ප්‍රදේශයේ ගොවි ජනතාව 3200ක් පමණ මේ වන විට මිලියන 1800ක පමණ මුදලක් ගෙවලා තියෙනවා මේ අස්වැන්න වෙනුවෙන්. අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි වර්ෂයේදී සෙවනගල ආයතනයේ දෙවන අදියර ආරම්භ කළා අවුරුද්දටත් මේ පුළුල් කළා ගොවීන්ට සහන ලබා දීලා ඒ වගේම සේවකීන්ට අපි මේ දෙසැම්බර් මාසයේ ප්‍රසාද දීමනාව රුපියල් 30000ක් දෙන්න බලාපොරොත්තු වෙනවා. අපරීක්ෂාකාරී රිය දහවණේ නිසා වන්දනාකරුවන් 47ක් රැගත් බස් රථයක් අද අලියම පදිය තලාවේදී ප්‍රපාතයකට පෙරළුණා. පදියතලාව ගල්ලුඩේ පාලම අසලදී වන්දනාකරුවන් රැගත් බස් රථයක් අඩි 20ක ප්‍රපාතයකට පෙරළීමෙන් අද අලුයම අනතුරක් සිදු වී තිබෙනවා. අනතුර සිදුවන අවස්ථාවේදී බස් රථයේ රියදුරු සහායක රියදුරාද ඇතුළුව පුද්ගලයන් 47 දෙනෙකු ගමන් කර ඇති අතර ඔවුන් අතරින් 17 දෙනෙකු තුවාල ලබා රෝහල් ගත කළ බවයි පොලිසිය ප්‍රකාශ කළේ. ඉරවිලා ඉන්න ගන්න බෑ ඊට පස්සේ අත්ති එම්මෙන් ඇවිල්ලා යකඩ කපල මේ දෙන්න පෑ දෙකකින් විතර අරන් ගියා අද දානද තුවාලකරුවන් අතරින් 13 දෙනෙක් මහවය රෝහලට සහ තවත් බරපතල තත්ත්වයේ පසුවන සිව් දෙනෙකු මඩකලපුව මහ රෝහල වෙත ඇතුළත් කර තිබෙනවා. රෝගීන් 17 දෙනෙක් අප රෝහල වෙත ඇතුළත් කරා. ඒකෙන් රෝගීන් 4 දෙනෙක් අස්තබිඳීම් සහිතව මඩකලපුව ශික්ෂණ රෝහලට මාර්ග යවා තිබෙනවා. පුද්ගලයෙක් මේ වෙනකොට සුළුතුවා නිසා ඩිස්චාර්ජ් කළා යවලා තියෙනවා. තවත් රෝගීන් 12 දෙනෙක් අප රෝහලේ මේ වෙන විට ප්‍රතිකාර ලැබෙනවා. ඒ කිසිවෙකුටත් බරපතල තුවාල නැහැ. කිලිනුච්චිය ප්‍රදේශයේ සිට කතරගම් බලා දහවණේ වූ මෙම පෞද්ගලික බස් රථය අධික වර්ෂාව මැද ගමන් කරමින් සිටියදී වියතුරුට මාර්ගයේ නිවැරදිව පෙනී නොයාම හේතුවෙන් මෙම ප්‍රපාතයට වැටි අනතුරට ලක් වී ඇතැයි පොලිසිය ප්‍රකාශ කළා. සිද්ධිය සම්බන්ධයෙන් බස් රථ රියදුරු අත්අඩංගුවටගෙන ඇති අතර පදියතලව පොලිසිය වැඩිදුර විමර්ශන කටයුතු ක්‍රියාත්මක කරන බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහල් තල්දුව මහතා ප්‍රකාශ කළේ. මහවය පදියතලව මාර්ගයේ පිහිටි ගල්ලෝඩේ පාලමසලදී අධික වර්ෂාව සහ රියදුරුගේ අපරීක්ෂාකාරී ධාවනය නිසා මාර්ගයේ නිවතර පැන අඩි 20ක පමණ පාතයකට පෙරලීමෙන් අනතුරක් සිදු වී තිබෙනවා. මෙම අනතුරෙන් වන්දනාකරුවන් 17 දෙනෙකු තුවාල ලැබුවා. ඉන් 4 දෙනෙකු බරපතල තත්ත්වයේ සිටීම නිසා වැඩිදුර ප්‍රතිකාර සඳහා මඩකරපු රෝහලට මාරු කර යවා තිබෙනවා. ඉතිරි 13 දෙනා මේ වන විට මහවය රෝහලේ ප්‍රතිකාර ලැබීම පසුවනවා. මෙම අපරීක්ෂාකාරී රිය දාවණය සම්බන්ධයෙන් බස් රථයේ රියදුරු මේ වන විට පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. දැන් විදේශ පුවත් පාකිස්තානයේ පිපිරීමකින් පුද්ගලයන් 15 දෙනෙකු මියගොස් තිබෙනවා. පිපිරීමට හේතුව ගෑස් කාන්දුවක් බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. පිලිපිනියට බලපෑ රායසුලික නටුවෙන් මියගිය සංඛ්‍යාව 89 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඉන්දුනීසියාවේ සෙමෙරු ගිනි කන්ද යලිත් සක්‍රිය වී ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කළා. දැන් සියත පිටිය. උස්බෙකිස්තානයේ ටෂ්කන්ට් නුවර පැවති ලෝක බර ඉසිලීමේ ශූරතා තරගාවලියට සහභාගී වූ ශ්‍රී ලංකා කණ්ඩායම අද අලුයම දිවයිනට පැමිණියා. තරගාවලියේදී ශ්‍රී ලංකා ක්‍රීඩක ක්‍රීඩිකාවන් රන් පදක්කමක්, රිදී පදක්කමක් සහ ලෝකඩ පදක්කම් පහක් දිනාගත්තා. මොවුන් පිළිගැනීම සඳහා ශ්‍රී ලංකා බර ඉසිලීමේ සංගමේ සභාපති MPAR බණ්ඩාර මහතා ඇතුළු නිලධාරීන් පිරිසක් එක්ව සිටියා.
බංග්ලාදේශයේ තරඟ සංචාරයකට සහභාගී වීමට නියමිත ශ්‍රී ලංකා වොලිබෝල් කාන්තා සහ පිරිමි කණ්ඩායම්වලට සුභපැතීමේ සහ ඔවුන්ගේ මානසික ශක්තිය වර්ධනය කිරීමේ වැඩසටහනක් පසුගියදා සංවිධානය කර තිබුණා. මෙය සංවිධානය කර තිබුණේ ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයයි. ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක අරවින්ද ද සිල්වා මහතා මෙම වැඩසටහනේ ප්‍රධාන දේශනය පවත්වනු ලැබුවා. මෙම අවස්ථාවට ශ්‍රී ලංකා වොලිබෝල් සංගමයේ සභාපති කාංචන ජයරත්න මහතා ඇතුළු නිලධාරීන් මෙන්ම පුහුණු කරුවන් දෙක්ව प्रवृत्ति विकास के अवसान उबट सुबह संध्या वाक्य